ඉතින් අදත් ඔයාව iPhone කියලා පිළිගන්නවා ලංකාගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම අද අරගෙන ආවේ ගොඩක් දෙනට වැදගත් වෙන වීඩියෝ එකක්. ඒ තමයි මේ දවස්වල ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් Play Store වල තියෙනවා ගොඩක් application. ඒ application වලට download කරනවා නම් යම්කිසි මුදලක් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකට හොඳම උදාහරණය තමයි මම ළඟදී කරා PUBG game එක එහෙම නැත්නම් මොකක් හරි game එකක් කම්පියුටර් එකෙන් ප්ලේ කරන විදියට ෆෝන් එකට මවුස් එකයි කීබෝඩ් එකයි කනෙක්ට් කරලා ප්ලේ කරන්න කොහොමද කියලා මම වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එක කරනකොට ඒ මවුස් එකයි කීබෝඩ් එක කනෙක්ට් කරලා අපිට ෆෝන් කම්පියුටර් විදියට ප්ලේ කරන්න නම් පොඩි ඇප්ලිකේෂන් එකක් ඕපන් වෙනවා Panda කියලා. මේ ඇප්ලිකේෂන් එක Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න තියෙන රුපියල් 425ක් වගේ මුදලක් ගෙවලා තමයි මේක ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ. ඉතින් හුඟක් කට්ටිය මට මැසේජ් කරලා තිබ්බා, කමෙන්ට් කරලා තිබ්බා මේක ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න මේ වගේ මුදලක් ගෙවන්න ඕනේ. මේක ගෙවන්න නැතුව ඩවුන්ලෝඩ් කරගන්න විදියක් නැද්ද කියලා. ඉතින් මම අද කියලා දෙන්නන්නේ මේ වගේ පේමන්ට් කරලා ගන්න තියෙන ඇප්ලිකේෂන්. ඒ ඇප්ලිකේෂන් එකම කිසිම පේමන්ට් එකක් කරන්නේ නැතුව ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් කියනවා ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා දැන්ම subscribe කරන්න. ඒ වගේ එහෙම subscribe කරොත් තමයි මම ඉදිරියටත් upload කරන videos ඔයාගේ ගාවට ගෙන්නගෙන ඔයාගේ wall එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මම video upload කරපුවම ඔයාලට notification එක මගේ ඒ කියන්නේ යම්කිසි message එකක් මගින් ඔයාලට දැනගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් ඒකේ හැපෙති තියෙන bell icon එකට click කරලා all කියන යෙදුම යොදන්න. එතකොට ඔයාලට පුළුවන් මම video upload කරපු ගමන් notification එකක් ඔයාගේ ගාවට ගෙන්න ගන්න. ඉතින් මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පල්ලෙහා comment කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා මම පල්ලෙහා description එකේ comment කරන තැනම link එකක් දාලා තියෙනවා. ඒ link එකකින් ඔයාලට පුළුවන් කෙලින්ම මට message කරලා අහන්නත් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. එහෙනම් දැන් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ විදිහට යම්කිසි මුදලක් ගෙවලා download කරගන්න තියෙන application කිසිම මුදලක් ගෙවන්න නැතුව ඔයාගේ mobile phone එකටම download කරගන්න කියලා. ඉතින් ඔයාලට මේ විදිහට download කරගන්න පුළුවන් මම ඇප්ලිකේෂන් එකක් දෙන්නම්. මෙන්න වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් කරන තැන ඔයාලට බලා ගන්න පුළුවන් link එකක් තියෙනවා. ඒ link එකට ගිහලා ඔයාලට ඇප්ලිකේෂන් එක download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එක download කරගෙන තියෙන්නේ පේනවා ඇති ඔයාලට AC Market කියලා මෙන්න මේ විදිහේ ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඉතින් ඒක තියෙන ඕපන් කරන කලින් මම Play Store එකට ගිහලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ DSLR dashboard කියලා ඔයාලට ඇප්ලිකේෂන් එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාලට බැලුවොත් පේනවා ඇති මේක රුපියල් 1425ක් ගෙවලා තමයි ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. මම මේ විදිහට ඇප්ලිකේෂන් මේක උඩ ටච් කරොත් ඔයාලට පල්ලෙයන් බලා ගැනීම හැකියාවක් තියෙනවා. සාමාන්‍ය ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරනවා වගේ ඉන්ස්ටෝල් කරන්න බෑ. රුපියල් 1425ක් ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකක් හරි වීසා කාඩ් එකක් හරි මොකක් හරි ඇඩ් කරලා තමයි මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා දැන් DSLR dashboard කියන එක තමයි තියෙන්නේ. මම මේ විදිහට මම ඩවුන්ලෝඩ් කරගත්ත ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා මේ විදිහට. ටික වෙලාවක් ඉන්න ඕනේ ඇප්ලිකේෂන් එක ඕපන් වෙනකන්. මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් වුණාට බලා ගන්න පුළුවන්. ඇප්ලිකේෂන් ඕපන් වුණාට පස්සේ මේ වගේ නේ කැන්සල් කරලා ඔයාලට මේ විදිහේ ඇප්ලිකේෂන් එක Play Store එකේ තිබ්බ නමම මේ විදිහට සර්ච් කරන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට DSLR dashboard කියන එක සර්ච් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට DSLR dashboard කියන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගැනීම හැකියාව දෙන පොඩි ඊතලයක් වගේ download button එකක් තියෙනවා. මම මේක උඩ මේ විදිහට touch කරාට පස්සේ ඔයාලට පේන ඇති download started කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙන පොඩි ඊතලෙ උඩට ගියොත් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි බලමු මේක ඉන්ස්ටෝල් කර ගැනීම හැකියාව තියෙනවා. ඔයාලට normal ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරනවා වගේ මෙතනින්ම ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ auto install කියලා එනවා. මම මේ විදිහට මේක install කරනවා. install කරාට පස්සේ අපි ගිහිල්ලා බලමු Play Store එකට. ඒ ඇප්ලිකේෂන් එකම ඇවිල්ලා තියෙනවා නම් මේ ෆෝන් එකට මේ download වෙලා තියෙන ඇප්ලිකේෂන් එකම නම් Play Store එකට ගියට පස්සේ ඒක open සහ uninstall කියලා විතරයි පෙන්වන්නේ. අපි මේක install වුණා. install වුණාට පස්සේ ගිහිල්ලා බලමු Play Store එකට. මම මේ විදිහට Play Store එක open කරනවා. open කරාට පස්සේ බලමු අපි DSLR කියන ඇප්ලිකේෂන් එක. ඔයාලට පේන මේ මම කලින් download කරන දීපු ඇප්ලිකේෂන් එක මෙන්න මේ විදිහට open සහ uninstall කියලා තියෙනවා. ඒ කියන්නේ මේ Play Store එකේ තිබෙන ඇප්ලිකේෂන් එකම තමයි 7-5ක්වත් වීදම් කරන්නේ නැතුව අපේ රුපියලක්වත් කැපෙන්නේ නැතුව අපි මේ වෙලාවේ download කරගෙන තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ බලුවා නම් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ නැති කොහොමද Play Store එකේ තියෙන ගෙවලා ගන්න තියෙන ඇප්ලිකේෂන් එක කිසිම මුදලක් වැය නොකර download කරගන්න කියලා. ඉතින් මේ ක්‍රමේ 100% වැඩ කරනවා. මට හොඳටම ෂුවර් මමත් මේ විදිහට ඇප්ලිකේෂන් download කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක මේ විදිහට භාවිතා කරලා ඔයාලට යම්කිසි ඒ කියන්නේ මේ ඇප්ලිකේෂන් මොකක් ප්‍රශ්නයක් තිබ්බොත් මීටට හොඳ ක්‍රමයක් ඔයා දන්නවනම් අනිවාර්යෙන් පල්ලෙහා දීලා තියෙන link එකට message එකක් දාලා කියන්නත් පුළුවන්. ඔයාලට එහෙම නැත්නම් comment section එකේ comment කරන්නත් පුළුවන්.
ඉතින් මේ වීඩියෝ කාට වගේම තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන share කියලා බටන් එකක් ඒ share කියන බටන් එක බලලා ඔයාගේ social media වල Facebook වල Instagram වල WhatsApp වල මේ වගේ තියෙන medias වල අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. එහෙම share කරොත් තමයි තවත් එක නොදන්න කෙනෙකුට හරි මේ ගැන දැනගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් වීඩියෝ එක මෙතන like කරන්න share කරන්න තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් share කරන්න. ඉතින් අද වීඩියෝ එක නරඹුවට ගොඩක් ස්තුතියි ගිහින් නම් තවත් වීඩියෝ එකකින් හමු.